Hello everyone. දැන් අද අපි සාකච්ඡා කරන්න යන්නේ අපේ ඇඟ බර අඩු වෙනකොට අපි කියමු අපි තරබාරුයි කියලා. එතකොට අපි ඩයට් එකට ගිහිල්ලා ඇඟේ බර මේදේ අඩු කරන්න බලනවා. එතකොට ඒ තරබාරුකම අඩු වෙනකොට කෙස් හැලීම වැඩි වෙනවාද? ඇත්තෙන්ම කෙස් ගහ කියන්නේ ප්‍රෝටීන කූරක්. කෙරටින් කියලා ප්‍රෝටීන් එකක්. ඒක නිෂ්පාදනය කරන්න ඇත්තම හුඟක් එනර්ජි අවශ්‍යයි. කියන්නේ හුඟක් ඒ බලයක් ශක්තියක් ශරීරයෙන් අවශ්‍ය වෙනවා මේක නිෂ්පාදනය කරන්න. ඒකත් එක්කම ප්‍රෝටීන, khනිජ ද්‍රව්‍ය, විටමින හුඟක් යනවා මේ කේස් නිෂ්පාදනයට. දැන් අපි ආහාර ප්‍රමාණය එකපාරටම අඩු කරොත් අපිට අවශ්‍ය අවශ්‍ය අමතර ආහාර කොටස් හම්බුනේ නැත්නම් කෙස් ගහ අනිවාර්යෙන් වර්ධනය අර ඇනර්ජන් කියන වැවෙන චක්‍රේ ඉඳලා ටෙලිවිෂන් එකට යන්න පුළුවන්. එතකොට කෙස් හැලීමක් වෙනවා. එතකොට සාමාන්‍ය දවසකට කෙස් ගස් 50ක් 100ක් විතර හැලෙන එක සාමාන්‍ය දෙයක්. දිග කෙස් හැලීම සාමාන්‍යයෙන් ආයෙත් දිග කෙස් ගහක් ඒ කාලයක් එක්ක පෝෂණය නිවැරදි කරාම. ඉතින් දැන් ඒක නොවෙන්න හොඳම ක්‍රමය තමයි අර අතිරේකයක් ගන්න එක. දැන් අපි ළඟ තියෙන බැලන්ස් කියලා එකක්. ඒකේ අර කෙස් වලට අවශ්‍ය සේරම ඒ පෝෂණ කොටස් ටික තියෙනවා. ඉතින් ඒක පිටරට ගන්නත් තියෙනවා. මම හිතන්නේ ඉන්ටර්නෙට් එකේ ඇඩ්වර්ටයිස් කරලා තියෙනවා. අපි ගාවත් තියෙන ස්ටොක් එක අපේ ගීතා මිල අඩුයි. මොකද අපි කාටත් පුළුවන් තරම් සහනගතව තමයි මේක දෙන්න හදන්නේ. ඒතර මේක වෛද්‍ය මධ්‍යස්ථානයක් ඉන්න. කෙසේ වෙතත් මේ අතිරේකයක් ගන්න එක හොඳයි. එතකොට වෙන්නේ ඇඟේ බර අඩු කරන්න සාමාන්‍යයෙන් සතියකට කිලෝ එකක් දෙකකට වැඩිය බර අඩු කරන්න එපා. හැමින් එහෙම අඩු කරගෙන ඉයෝ කෙස් හැලීම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අර එකපාරටම ලොකු කෙස් අඩුවක් එන්නේ හුඟක් එකපාරටම බර අඩු කරන්න කියොත්. ඒකත් එක්කම Finasteride 0.25 වගේ ද්‍රාවණයක් පාවිච්චි කරන පිරිමියෙක් නම් එතකොට තියෙන කෙස් ටික ආරක්ෂා කරන්න පුළුවන්. මොකද සමහර අයගේ ඒ යටට තියෙනවා මෙතන ඇන්ඩ්‍රොජෙනික් ඇලෝපේෂියා කියන්නේ කෙස් යෑමක් තියෙනවා. නමුත් ඒක ලොකුවට කැපි පෙනෙන්නේ නැහැ. එකපාරට බර අඩු කරන්න ගියාම වෙන්නේ අර ඇන්ඩ්‍රොජෙනික් ඇලෝපේෂියා එක මත වෙනවා. ඉතින් එහෙම දෙයක් තියෙනවා නම් ඒ Finasteride එක ගන්න එකත් හොඳයි. ඉතින් කෙස් සම්බන්ධව උපදෙස් ඕන නම් අමතන්න. ඇවිල්ලා හම්බ වෙන්න. කෙස් අඩුවක් තියෙනවා අපි හිතුවමු. ඒක සෆායි තාක්ෂණික කරන්න එක තමයි ලෝකේ තියෙන දියුණුව තාක්ෂණයකින් අලංකාරව ස්ථිරව ගන්න පුළුවන්. ඒකත් එක්කම කෙස් ලොකු අඩුවක් තියෙනවා නම් කෙස් හිටවන්න පුළුවන් එකම තාක්ෂණය සෆායි එක. ඉතින් ලංකාවේ සෆායි කරන්නේ අපි විතරයි. keshatransplant. ඉතින් ඇවිල්ලා අපිව හම්බ වෙන්න අපි සහාය වෙන්නම්.